Hey guys, කොහොමද? අද වීඩියෝ එකෙන් මම පෙන්නන්නම් මාත් එක්ක මේ ගෙදර ඉස්සරහ කාමරේ ඉන්න නවෝත්ගේ ගේමින් PC එක හදන විදිය. අද vlog එකෙන් ඒකයි මම පෙන්නන්න බලාපොරොත්තු වෙන්නේ. ඊට කලින් මම මගේ PC එක පොඩ්ඩක් පෙන්නන්නම් ඕගොල්ලන්ට. මම හිතන්නේ මම මගේ room එක කලින් ඕගොල්ලන්ට පෙන්නලත් නැහැ. පළවෙනි පාට පෙන්නන්නේ. මෙන්න මගේ PC එක. මේකත් ඇත්තටම නවෝත් තමයි උදව් කරේ හයි කරගන්න. මොකද මට ලොකු අයිඩියා එකක් නැහැ PC එක හයි කරන විදිය ගැන. නවෝත් තමයි උදව් කරේ වැඩේට. ඉතින් මම මේකේ graphic card එක විතර GPU එක විදිහට පාවිච්චි කරලා තියෙනවා AMD 6800 කාඩ් එකක්. ඊට පස්සේ Core i 16GB RAM දෙකක් තියෙනවා. motherboard එක මොකක්ද කියලා මට මතක නැහැ. කොහොම හරි Republic of Gamers motherboard එකක් තියෙනවා. motor cooling system එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන මේ පොඩි ඩිස්ප්ලේ එකක් මම දාලා තියෙනවා. මේකෙන් බලා ගන්න පුළුවන් ගේම් ගහද්දි GPU ස්පීඩ් එක, GPU එකේ CPU එකේ ස්පීඩ් එක, ටෙම්පරේචර් එක වෙනස් වෙන විදිය, RAMs වල ස්පීඩ්, RAMs කොච්චර යූස් වෙනවද කියලා. ඊට පස්සේ network වල network speed සහ මෙතන storage වැටෙනවා. ගේම් ගහද්දි මේ වගේ මේ parameters ටික බලා ගන්න ලේසියෙන් බලා ගන්න පුළුවන් මේ පොඩි ඩිස්ප්ලේ එක දැම්මහම මෙතන. ඊට පස්සේ මම මෙතන මේ මගේ මොනිටර් එක විදිහට පාවිච්චි කරලා තියෙනවා 32 inch curved display එකක්. ඊට පස්සේ මම හිතන්නේ මම මේ පළවෙනි පාට මගේ කාමරේ පෙන්නන්නෙත් ඔයගොල්ලන්ට. මේ ඊට පස්සේ මෙතන Assassin's Creed Black Flag එකේ flag එක memorabilia එකක් විදිහට මම තියාගෙන ඉන්නවා. ඊට පස්සේ අතන පොඩි posters ටිකක් තියෙනවා. I want to believe poster සහ පොඩි gaming posters ටිකක්. gaming නෙමෙයි මේ film වල posters ටිකක් තියෙනවා. ඊට පස්සේ මම මේ ගේම් ගහන්න පාවිච්චි කරන්න තියාගෙන ඉන්නවා PlayStation 5 controller එකක්. ඒකෙන් ලේසි ඇත්තටම ගේම් ගහන්න. ඒ ටික තමයි. අපි එහෙනම් නවෝත් කාමරේ පැත්තට ගිහිල්ලා බලමු මේ වැඩේ කොහොමද වෙන්නේ කියලා. මේ ඉන්නේ නවෝත්. Hello. ඉන්නේ බඩු ටික අපේ. නළුවා කියනද බඩු ගැන පොඩි විස්තරයක්? මම AMD build එකට යන්න හැදුවේ 5700X AMD processor එකයි 3060 Ti RTX Nvidia card එකට ඊයේ මම 3070 එකයි 3060 Ti එක ගැන පොඩ්ඩක් research කරලා බැලුවා. 60 Ti එක තමයි budget එක අනුව ගොඩක් හොඳ. මේ 70 එක චුට්ටක් 10 to 15 frames පොඩ්ඩක් වැඩි වුණාට ඉතින් අර ඒ ගෙවන ගානට මේක තමයි worth card එක. මම මේකේ MSI එකට තමයි ගියේ. gigabyte එකේ පොඩි cooling cases වගේක් තියෙනවා කිව්වා. ඒකින්ද MSI එකට ගියේ. motherboard එක මම Asus ලගේ tough gaming X570 Pro එක ගත්තේ. ඒකේ Wi-Fi inbuilt එනවා. දැනට මම 500GB SSD එකක් දාන්නේ. පස්සේ මම Evo Plus එකෙන් මේ Pro එක දාන්න හිතන් ඉන්නේ. 32GB Core i Vengeance Pro RAM එකක් choose කරා. power volt එක ගත්තේ 850 watt Thermaltake PSU එකක්. ඒත් එක්කම cooling වලට RGB IO hydro cooling 3 fans තියෙන cooler එකක් තමයි ගත්තේ. ඒත් එක්කම 2 tera මේ hard drive එකක් දාලා තියෙනවා. case එකට ඉතින් මම ලකුවට RGB පස්සේ ගියේ නෑ. simple 4000D Core i build එකකට ගියා. Core i. ඒකේ fans දෙකයි එන්නේ. ඒකින් තමයි මට ඒගොල්ලන් recommend කරා තව fans තුනක් දාන්න ඕන නම් ගන්න කියලා ඒ RGB. ඔය තමයි. එහෙනම් අපි දැන් වැඩ පටන් ගමුනේ. පටන් ගමු.
විසල් ඉන්නවා අපේ මියුසිෂියන් මාත්නේ vlog එකක් කරන ඔන්න පළවෙනි පාට මේ මාදර කියන්නේ නෑ නෑ පළවෙනි පාට ඔන් කරා ලයිට් ටික පේනවා නවගේ මොනේ hina බලා ගන්න පුළුවන් ටූවිද මොනවා හරි කඩන්න බලාගෙන ඉන්නවා අන්න හරි කැලි දෙකක් අතේ මචං අඩු එක ෆෑන් එකක් ගැලවිලාද කොහෙද මලක කැරකින්නේ මූ ඇල්ලුවනේ ඇල්ලුවානේ මේ වයර් එක ගලව ගන්න ඕනේ. පළවෙනි පාටයි මාදර කියන්නේ අඩු අර මේ light මරු මේ මේ ගැසලෙන් දාලා ගන්න බැරි. thermal tech ඔය ලයිට් එක දැන් වෙන වෙනම දෙන්නේ ඔව් ලයිට් එකත් ෆෑන් එකට වෙනම සෙට් කරන්න ඕනේ උන්ට බං එක්ක එන්න පුළුවන් කියලා බං ඩිසෙම්බර් ඔබට එන් ගහේ මොකද ලොන් ගහ පුළුවන් කියලා කිව්වේ. මේ සෙට් එකම shopping ගිහිල්ලා බඩු ගන්නවා මේ. ලොන් කියලා කිව්වේ කිව්ව නෑ දැන් හිෂාන් දාලා ඉන්න. බ්‍රස්ලස් ඩෝ නිසා මොනවාරි කියන්න තියෙනවා කියන්න දෙන්නේ සින්දුවක් කියනවා රසියා vlogs තමයි ඉන්නේ අපේනවා රොයිද මොනවාරි කියන්න තියෙනවා ස්පොන්සර් කරන්නේ මේ තියෙන අලුත් බිල්ඩ් එක දැනගන්න හරි එහෙනම් දැන් ඇතිනේ මම නිදා ගන්න ඕනේ මේ ෆෑන් Hi guys. Hello. Technical director number 3 was you. හරි PC එකේ වැඩ ඉවරයි එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙමු subscribe කරලා නැති කට්ටිය හැමදාම කියන වගේ subscribe කරන්න මතක ගන්න එපා එහෙනම් see you soon පස්සේ වීඩියෝ එකකින් හම්බෙමු thank you